ඉතින් guys ඔන්න සීතල වීගෙන එන මේ දෙසැම්බර් මාසේ අලුත් ෆැන්ටෙක් ස්ටොක් එක ඇවිල්ලා තියෙනවා හොට් මොහොට් විදියට. ඉතින් මේත් එක්කම අපිට අලුත් ප්‍රොඩක්ට් එකක් ඇවිල්ලා තියෙනවා. මේ තියෙන මේ ප්‍රොඩක්ට් ටික ඔයාලට පේනදී අලුත් ෆේසස් ටිකක් තියෙනවා මෙතන කීබෝඩ්ස් ටිකක්. මේ කීබෝඩ්ස් ගැනත් අපි කතා කරමු. අයිටම්ස් ගොඩක් ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි යමු මොනවද තියෙන්නේ කියලා බලන්න. හරි guys ඉතින් ඔන්න මම ඔයාලට පොඩ්ඩක් ඩිස්ක්‍රිප්ෂන් එකක් ගේන්නම්. අපිට අලුතෙන් ස්පීකර්ස් ටික ඇවිල්ලා තියෙනවා. පරණ මොඩල්ස්ම තමයි GS 202 තියෙනවා. GS 205 තියෙනවා යට. මේ සෙට් එක ඇවිල්ලා තියෙනවා. තව ස්ටොක් තියෙනවා ඇතුලේ. අපිට දැන්ට පෙන්වන්න පුළුවන් මේ ටික විතරයි. ඊට පස්සේ මෙතන තියෙනවා අපේ mechanical favoriteම keyboard එක MK853 V2 එක. fast moving එකක්. ඔයාලා දැකලා ඇති අපේ ස්ටොක් යනවා හොඳම keyboard එකක්. ඊළඟට ආය අලුතෙන් ඇවිල්ලා තියෙනවා ඊට යටින් Atom 104 කියන keyboard එක. මේක අලුතෙන් ආවේ mechanical keyboard එකක්. අපි ඒක ගැන විස්තර කතා කරමු. ඊළඟට අපේ අලුතෙන්ම product එක තියෙනවා මෙතන යට beat bar එක sound bar එකක්. ඔයාගේ monitor එක යටින් තියන්න පුළුවන්. හොඳ sound quality එකක් තියෙනවා. අපි දැන්ටම check කරලා තියෙන්නේ. ඉතින් ඊළඟට තියෙනවා මගේ favorite keyboards ටික අලුතෙන් ආපු Atom 63, Atom 81 සහ Atom 96 කියන මෙන්න මේ ලස්සන keyboards ටික අපි මේක ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඊළඟට ඔයාලගේ කලින් තිබ්බ headphones ඔයාලා දැකලා ඇති HG25 ඊට පස්සේ HG28 ඒ වගේම කලින් වගේම beat bar එක තියෙනවා. ඉතින් මෙන්න මේ ටික තමයි තියෙන්නේ. අපි මේ keyboards ටික ගැන කතා කරමු. ඉතින් guys ඔන්න මගේ දෙපැත්තේ තියෙන්නේ අලුතෙන්ම ආපු product ටික මම ඔයාලට ආයෙ විස්තර කරන්නම්. මෙතන තියෙනවා Atom 104 එක. මේකේ price එක හොවත් නම් ඇත්තටම පුදුම වෙන්න යන්නේ. ඒ වගේම යට තියෙනවා අපේ beat bar එක, sound bar එක. ඔයාලට movie බලන කෙනෙක් නම් වගේ ඔයාලට ගොඩක් set වෙනවා මේක. ඊළඟට මේ පැත්තේ තියෙනවා අපේ Fantech Atom 63, 81 96 කියන keyboard set එක. මේකේ features ගැන කතා කරොත් මේකේ එන්නේ double injection switches ඒ වගේම 3 pin hot swappable. ඒ කියන්නේ ඔයාගේ key එකක් මොකක් හරි වෙලා break වුණොත් ඒ කියන්නේ කැඩිලා ගියොත් ඔයාලට පුළුවන් ඒක replace කරගන්න. ඒකට extra keys මේ keyboard එක ඇතුලේ එනවා. ඒ වගේම හොඳ durability එකක් තියෙනවා. මේකේ colors ඔයාලට ගන්න පුළුවන් dark blue සහ sky blue විදිහට. ඉතින් මේ විදිහට තමයි මේ product එක තියෙන්නේ. ඔයාලට මේකෙන් මුලින්ම review එක ඕන item එක මොකක්ද කියලා අපිට කියන්න comment කරන්න. අපි ඔයාලට ඉක්මනටම අරගෙන එන්නම්. ඒ වගේම මේකේ price ගැන අපි දැන් කතා කරමු. මේක වෙන්නේ රුපියල් 6000ක්. ඊට පස්සේ ඊට යට keyboard එක Atom 81 එක වෙන්නේ රුපියල් 7000ක්. ඒ වගේම ඒකේ ලොකුම keyboard එක Atom 96 එක වෙන්නේ රුපියල් 7700ක්. ඒ වගේම මෙතන තියෙන මේ keyboard එක වෙන්නේ රුපියල් 6200ක් Atom 104 එක. මේකත් double injection hot swappable keys තියෙන්නේ. ඉතින් මේ ගානට ලංකාවේ වලට කොහෙන්වත් keyboard එකක් ගන්න බෑ. mechanical keyboard එකක් ගන්න බෑ hot swappable තියෙන. ඉතින් මේ වගේම මේ යට තියෙන beat bar එක රුපියල් 6500ක් වගේ ගානක් තමයි වෙන්නේ. ඉතින් කමෙන්ට් කරන්න ඔයාලට මුලින්ම review එක ඕනේ මොන item එකේද කියලා. PC Builder Cell එකේ අපි සූදානම් ඔයාලට ඒක අරගෙන එන්න.